ඉතින් ඕගොල්ලෝ දැක්ක වගේ මේක තමයි අද මගේ රූම් එක. ඉතින් අපි බලමු මොනවද මේ රූම් එකේ තියෙන ෆීචර්ස් කියලා. එන්න යමු රූම් 2 එකට. රයිට් රූම් එකට එන්ටර් වුණ ගමන් අපිට තියෙනවා මේ පැත්තෙන් කබඩ් එකක්. ඊට පස්සේ බෑග්ස් තියන තැනක්. ඒ වගේම දකුණු අත පැත්තේ තියෙනවා මෙතන වොෂ්රූම් එක, ටබ් එකකුයි, මිරර් එකයි, ෂවර් ඒරියා එකක්, ඒ වගේම ටොයිලට් එක. ඊට පස්සේ අපිට හම්බ වෙනවා මෙතන තියෙනවා අපිට ටී හදාගන්න එක varieties. ඒ වගේම මෙතන තියෙනවා මිනි බාර් එක නම් හිස්. ඊට පස්සේ මොකක්ද අපිට තියෙන්නේ? මෙතන අපිට තියෙනවා තව glasses, wine glasses. ඒ වගේම tea cups, kettle එකක් තියෙනවා පල්ලෙහා. ඊට පස්සේ අපිට මෙතන තියෙනවා ලොකු TV එකක්. beds දෙකක් තියෙනවා මෙතන. ඒ වගේම අපිට තියෙනවා මෙතන ලොකු mirror එකක්. මෙතනින් අපිට එළියට යන්න පුළුවන්. balcony එකට. තව ෆීචර්ස් විදිහට මම දැක්ක මෙතන තියෙනවා අපිට පොඩකින්. බලමු. මෙතන තිබුණා මේ ග්ලාස් එක ෂීල්ඩ් කරන එකක් මං හිතන්නේ. ඔයගොල්ලන්ට පේන්නේ දැන්. ඉන්ටරෙස්ටිං. ඉතින් ඒව තමයි මේ රූම් එකේ තියෙන ෆීචර්ස්.